Daham asa, light of the Dhamma, light of the mind. දන්නවද ශබ්දයට පුදුම බලයක් තියෙනවා. සුවපත් කරන්න, ආරක්ෂා කරන්න. ඇත්තරම පුරාණ කාලේ ඉඳන්ම ලෝකයේ විවිධ සංස්කෘතීන් වල විශේෂ ශබ්ද රටා, ගායනා එහිමි පාවිච්චි කරලා තියෙනවා මිනිස්සුන්ව අනතුරු වලින් බේරගන්න, මනස සංසුන් කරන්න. ඉතින් අද අපි කතා කරන්න යන්නේත් අන්න ඒ වගේ හරිම බලවත් ශබ්ද සම්ප්‍රදායක් ගැන. ඒ තමයි පිරිත. හරි. එහෙනම් මුලින්ම අපි බලමු මොකක්ද මේ පිරිත කියන්නේ කියලා. මේකේ නමේම තේරුම තියෙනවා. පාලි භාෂාවෙන් පරිත්ත කියන්නේ ආරක්ෂාව කියන එකට. ඉතින් හරිම සරලයි. පිරිත කියන්නේ සියලුම විදිහේ උවදුරු බිය අනතුරු වලින් අපිව වළක්වලා ආරක්ෂාව සලසන බුද්ධ දේශනා එකතුවකට. ඒ කියන්නේ මේකේ මූලිකම අරමුණ තමයි ආරක්ෂාව. ඉතින් කොහොමද මේ සම්ප්‍රදාය පටන් ගන්නෙ? ඇත්තරම මේටේ ආරම්භයේ පිටිපස්සේ තියෙන්නේ හරිම පුදුම කතාවක්. මුළු නගරයක්ම බේරගත්ත පුරාවෘතයක්. අපි යමු පුරාණ ඉන්දියාවට. විශාලකීර නුවරට. හිතාගන්න මේ නගරේ එකම වෙලාවක භයානක බිය තුනකින් වෙලිලා. එක පැත්තකින් දරුණු වසංගතයක්, තව පැත්තකින් දරුණු ආහාර හිඟයක්. ඒ මදිවට අමනුෂ්‍ය බලවේග වලින් ප්‍රහාර තෙල්ලවෙනවා. ඔන්න ඔය වගේ අර්බුදකාරී මොහොතක තමයි බුදුරජාණන් වහන්සේ මේකට මැදිහත් වෙන්නේ. උන්වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට දේශනා කරනවා රතන සූත්‍රය. ඊට පස්සේ හිටන්න බුදුන් වහන්සේගේම පාත්‍රයට පැන් අරගෙන ආනන්ද හාමුදුරුවෝ නගරේ පුරාම ඇවිදිනෝ ඒ සූත්‍රය සජ්ජායනා කරමින්. ප්‍රතිපලයේ ඇත්තටම ඇදහියනු හැකි දෙයක් තමයි උනේ. වසංගතේ නැති වෙලා ගියා, අමනුෂ්‍ය බලවේග පලා ගියා, මුළු නගරේටම ආයෙත් ජීවය ලැබුණා. හොඳයි. ඒ තමයි පුරාණ කතාව. අපි දැන් එතනින් වර්තමානයට එමු. අද වෙනකොට පිරිත් සජ්ජායනාවක් කියන්නේ හරිම ලස්සන, විචිත්‍රවත්, ඒ වගේම ගැඹුරු අර්ථ තියෙන චාරිත්‍ර ගොඩක එකතුවක්. අපි දැන් යන්නේ ඒ චාරිත්‍රවල ඇතුළටම කිමිදිලා බලන්න. මේ පිරිත් සජ්ජායනා කරන්නේ විශේෂයෙන්ම මේකට හදපු මණ්ඩපයක. අපි මේකට කියනවා පිරිත් මණ්ඩපය කියලා. සාමාන්‍යයෙන් මේක අටපට්ටම් හරි හතරස් හරි හැඩයක් ගන්නවා. ගොක්කොල්ල වගේ දේශීය දේවල් වලින් හරිම ලස්සනට සරසලා තියෙන්නේ. බලන්න නැගෙනහිර පැත්තට මුහුණලා දොරටුවක් තියෙනවා. මණ්ඩපය ඇතුලින් රාජගහ කියලා ලපටි පුවක් ගහක් හිටවනවා. හැබැයි මේකේ තියෙන වැදගත්ම දෙයක් තමයි පිරිත් නූල. මේක ධාතු කරඬුව, හාමුදුරුවරු, ඒ වගේම අහගෙන ඉන්න පිරිස මේ හැමෝම එකට සම්බන්ධ කරනවා. හරියට පිරිත්තේ බලයේ නූල දිගේ හැමෝටම ගලාගෙන යනවා වගේ. හැබැයි මේ මණ්ඩපය කියන්නේ නිකම්ම ගොඩනැගිල්ලක් නෙමෙයි. මේකේ හරිම ගැඹුරු අර්ථයක් තියෙනවා. මොකද්ද? පිරිත් මණ්ඩපය නිරූපණය වෙන්නේ බුදුරජාණන් වහන්සේ බෝධි වෘක්ෂය මුලදී බුද්ධත්වයේ ලැබූ මොහොතමයි. හිතන්න, ඒ කියන්නේ මේ චාරිත්‍රය පවත්වන මුළු පරිසරයම බුදුදහමේ වැදගත්ම සිදුවීමක් එක්ක කෙලින්ම සම්බන්ධයි. පිරිත් සජ්ජායනා ගත්තම ඒ අතරින් තියෙන විචිත්‍රවත්ම ඒ වගේම දීර්ඝතම එක තමයි සතිපිරිත. මේකේ තියෙන විශේෂත්වය හිතාගන්න කිසිම විරාමයක් නැහැ. එක දිගට දවස් 7ක් සහ රාත්‍රී 7ක් පුරාවටම මේ සජ්ජායනාව පවත්වනවා. ඇත්තටම සතිපිරිත කියන්නේ නිකම්ම ගායනාවක් නෙවෙයි. ඒක හරියට දවස් 7ක් පුරා දිගහැරෙන පූජනීය නාට්‍යයක් වගේ. බලන්න මේකේ සිද්ධ වෙන දේ. 5 වෙනි දවසේ දෙවියන්ට පණිවිඩයක් ගෙනියන්න තල්ගසක් වෙන් කරනවා. 6 වෙනි දවසේ ඒ ආරාධනාව පූජනීය තල්පතක ලියනවා. 7 වෙනි දවසේ දවල් දේවදූතෙක් මේ ආරාධනාව අරගෙන ප්‍රාදේශීය දේවාලයට යනවා. හැබැයි උච්චතම අවස්ථාව එන්නේ අවසාන රාත්‍රියේ. එදාට භික්ෂූන් වහන්සේ නමකුයි මේ දේවදූතයයි අතර නාට්‍යමය විදිහේ සංවාදයක් ඇති වෙනවා. ඒගෙන් තමයි දෙවියන්ට පිරිත ශ්‍රවණය කරන්න ආරාධනා කරන්නේ. ඉතින් කවුද මේ දේවදූතයා කියන්නේ? මේක හරිම අපූර්ව චරිතයක්. රාජකීය ඇඳුමකින් සැරසුණු තරුණ පිරිමි ළමෙක් තමයි මේ කාර්යය බාරගන්නේ. එයා තමයි මිනිස් ලෝකයේත් දේව ලෝකයේත් අතර පාලම. ඒ කියන්නේ අතරමැදියාවේ දිග කටයුතු කරන්නේ. හරි. අපි දැන් චාරිත්‍රය සිද්ධ වෙන විදිය ගැන කතා කළා. දැන් අපි යමු මේක පිටිපස්සේ තියෙන ගැඹුරු දාර්ශනික පැත්තට. එයි මේ ගායනාවලට මෙච්චර බලයක් ලැබෙන්නේ. ඒ වගේම මේ බලයටත් සීමා තියෙනවද? මේක තේරුම් ගන්න නම් අපි දැනගන්න ඕන සංකල්පයක් තියෙනවා. ඒ තමයි සත්‍යක්‍රියාව. සරලවම කිව්වොත් සත්‍යයේ බලයෙන් කරන ක්‍රියාවක්. මෙතන තියෙන්නේ මොකක් හරි මැජික් එකක් නෙමෙයි. පිරිතේ බලය එන්නේ බුදුන් වහන්සේගේ වචනවල තියෙන පරම සත්‍යයෙන්මයි. හිතන්න හරියට ගුරුත්වාකර්ෂණය කියන්නේ ස්වභාවික නීතියක් වගේ. සත්‍යයටත් ඒ විදිහව ක්‍රියාත්මක වීමේ බලයක් තියෙනවා කියන විශ්වාසය තමයි මේකේ පදනම වෙන්නේ. හැබැයි එතකොට මෙහෙම ප්‍රශ්නයක් එනවා. මේක මෙච්චර බලවත් නම් හැම වෙලාවෙම හැමෝටම මේකෙන් ප්‍රතිඵල ලැබෙනවද?
මේකට හරිම අපූර්ව පිළිතුරක් පුරාණ ධර්ම ග්‍රන්ථයක් වන මිලින්ද ප්‍රශ්නේ තියෙනවා. එතන මෙහෙම කියනවා වියලිලා මැරිලා ගිය ගහකට කොච්චර වතුර දැම්මත් ඒක ආයෙත් පැලවෙන්නේ නැහැ. අන්න ඒ වගේම තමයි ආයුෂ ඉවර වෙච්ච කෙනෙකුට හරිම ප්‍රබල අකුසල කර්මයක් තියෙන කෙනෙකුට පිරිතෙන් උදව් කරන්න බෑ. මේකෙන් හරිම පැහැදිලිව කියවෙනවා කර්මය කියන දෙයට තියෙන සීමාවන් ගැන. ඉතින් අපි මේක සරලව ගත්තොත් පිරිතේ ආරක්ෂාව ලැබෙන්න නම් කොන්දේසි ටිකක් සම්පූර්ණ වෙන්න ඕනේ. මොනවද? එකක් අහගෙන ඉන්න කෙනාට ශ්‍රද්ධාව තියෙන්න ඕනේ. දෙක ගුණවත් ජීවිතයක් ගත කරන්න ඕනේ. තුන ස්වභාවිකවම ආයුෂ ඉවර වෙලා තියෙන්න බෑ. ඒ වගේම හතරවෙනි එක තමයි ප්‍රබල අකුසල කර්මයකින් මේ ආරක්ෂාව වැහිලා තියෙන්නත් බෑ. ඔන්න ඔය තත්ත්වයන් යටතේ තමයි පිරිතේ ආශිර්වාදය හරියටම ලැබෙන්නේ. හරි. අපි මෙච්චර වෙලා කතා කළේ පුරාණ විශ්වාස සහ දර්ශනය ගැන. දැන් අපි මේ කතාව සම්පූර්ණම වෙනස් පැත්තකට හරවමු. හිතාගන්නවත් බැරි පැත්තකට. මේ පිරිත් සජ්ජායනාවල බලපෑම විද්‍යාත්මකව මනින්න පුරුවන්ද? මේ දත්තේ දිහා බලන්න. මේක ඇත්තටම පුදුම හිතන දෙයක්. නවීන පර්යේෂණ වලින් හොයාගෙන තියෙන විදිහට පිරිතට සවන් දෙන්න පටන් අරන් පළවෙනි මිනිත්තු 10 ඇතුළත හෘදය ස්පන්දන වේගය 150කින් ඒ කියන්නේ භාගයකින්ම අඩු වෙනවා. ඒ කියන්නේ අපේ ශරීරයට කෙලින්ම දැනෙන මනින්න පුළුවන් බලපෑමක් මේකේ තියෙනවා. ඒ විතරක් නම් නෙමෙයි විද්‍යාවෙන් තව දේවල් හොයාගෙන තියෙනවා. උදාහරණයක් විදිහක ශරීරයේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය ශක්තිමත් කරනවා, මතකය සහ බුද්ධිය වර්ධනය කරනවා, මානසික පැත්තෙන් ගත්තොත් ධනාත්මකව හිතන්න උදව් කරනවා, ගැඹුරු භාවනාවකදී වගේ මනස එක තැනක තියාගන්න උදව් වෙනවා, ඒ වගේන නින්දත් ක්‍රමවත් කරනවා. මේ ඔක්කොම පිරිතෙන් ලැබෙන මනින්න පුළුවන් විද්‍යාත්මක ප්‍රතිලාභ. හැබැයි ඊටත් එහා ගියපු පර්යේෂණ තේනවා. ආචාර්ය මස්රෝ එමෝටෝ කියන ජපන් ජාතික පර්යේෂකයා කරපු පර්යේෂණ වලින් කියවෙනවා පිරිත් සජ්ජායානාවෙන් නැතිවෙන කම්පනවලට ජලයේ තියෙන ස්පටික ව්‍යුහය භෞතිකවම වෙනස් කරන්න පුරුවන් කියලා. ඒක හරිම පුදුම සහගත දෙයක්. ඒ වගේම තවත් අධ්‍යයනයකදී පිරිත් කරපු වතුර දාලා වගා කරපු බීජය සාමාන්‍ය වතුර දාපු බීජවලට වඩා වේගවත් වර්ධනයක් පෙන්වලා තියෙනවා. ඒ කියන්නේ මේ ශබ්ද කම්පනවල බලපෑම මිනිස්සුන්ට විතරක් නෙවෙයි ජීවි ලෝකයටත් දැනෙනවා කියන එක. ඉතින් අපි මේ කතා කරතු හැමදේම එකට ගත්තම පැහැදිලි නේද? පුරාණ පුරාවෘත්තීන්දර සංකීර්ණ චාරිත්‍ර වාරිත්‍ර හරහා අද තියෙන නූතන විද්‍යාව දක්වාම පිරිත කියන්නේ ආත්මය, මනස සහ ශරීරය මේ තුනටම එකපාර කතා කරන හරිම පරිපූර්ණ සම්ප්‍රදායක්. ඉතින් අවසාන වශයෙන් අපි හැමෝටම හිතන්න ප්‍රශ්නයක් ඉතුරු වෙනවා. මේ ආරක්ෂාවේ ඇත්තම මූලාශ්‍රය මොකද්ද? ඒක ශබ්ද තරංගවලම තියෙන බලයක්ද? නැත්නම් මේ ශබ්දේ නිසා අපි හිතේ ඇතිවෙන ශ්‍රද්ධාවද? එහෙමත් නැත්නම් ඒ ශබ්දේ නිරූපණය කරන අති උතුම් සත්‍යයමද? May your mind be peaceful. Presented by Daham Asa.